මට මගේ ලස්සන කුර ඇපල් ළඟට බැපොලගේ ලිඳ ගාව පිරීලානේ තොපි කුණු හොදපුවා යන විදියට බර ගන්න වෙන්නේ බැඳපුවා. පිටිපස්සේ ඉස්කෝලේ අපි අන්තිම බංකුවේ ලොකු ගණන් දන්නවා අපු නිසා මං බින්දුවේ. අපි හරියට ගියා පිටිපස්සෙන් වැදුවේ ලයිසන් දුන්නේ මොකද මේ එන්න මගේ වස්තුවේ. දුක කිය කොල්ලෝ මේ අතොල අපේ කරගට වෙලව කඳුළු තියාගෙන යාළු ඇස්සට ගතේ පිළිකදු මේ පෙට්ටිය ගාලා තියෙනකොට පාළු ගෙවල් දොරවල් ඇරෙන්නේ මේ වහනකොට. ඇඳලා නම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර නම්බද මච අර පොම්බල இந்த වරස බොජ වීටුල කෙල්ල ගියා කියලා නෑනේ අඬුවේ අග ඉන්න වැඩකට නැති බල්ලෝ බිරුවේ හිතට දැනෙන දේ තමයි කෙරුවේ මොකුත් නැති කාලේ කවුරුත් නෑනේ උදව් කෙරුවේ.